සුබම සුබ දවසක් හැමෝටම. 777 සයිට් එක ගැන දැනගෙන ගේමක් ගහන්න එන අයට මේකේ රෙජිස්ටර් වෙන තැන ඉඳලා සිග්නල් එකකට බෙට් එකක් දාන්නේ කොහොමද කියන තැනට මම මේ වීඩියෝ එක සරලව පැහැදිලි කරලා දෙන්නම්. මම මේ සයිට් එකේ link එක වීඩියෝ එක පහලින් දාන්නම්. එතනින් ඔයාලට පුළුවන් කෙලින්ම සයිට් එකට log වෙලා මේකේ රෙජිස්ට්‍රේෂන් එක කරගන්න. සයිට් එක log වුණාන් පස්සේ ඔයාලට පේන විදිහට උඩින්ම තියෙනවා ඊමේල් එක. ඊමේල් එක දෙන්න. ඊට පහලින් තියෙන login password එක. login password එකක් දෙන්න. ඊට පහලින් තියෙන withdraw password එක. withdraw password එකත් දෙන්න. මෙතන withdraw password එක අනිවාර්යෙන් මතක තියාගන්න. මොකද සල්ලි ගන්න ගියාම ওই password එක අනිවාර්යෙන් ඕනේ. ඊට පස්සේ පහලින් තියෙන WhatsApp number එක WhatsApp number එක දෙන්න. ඊට පහලින් තියෙන අංකය වෙනස් කරගන්න එපා. ඊට පස්සේ register දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ page එකකට එන්නේ. මේ site එකට අවම $12ක් deposit කරන්න ඕනේ. මේකේ මේ $1ක් කියන්නේ මෙන්න මෙතන පෙන්නන්නේ $100ක් කියන්නේ 100ක් විදිහට. අපි දැන් $12ක් මේකට දානකොට අපිට මෙතන පෙන්නන්නේ 1200ක් විදිහට. හරි. කියන්නේ $1ක් coin 100ක්කින් තමයි පෙන්වන්නේ. හරි. දැන් මෙතන ඔයාලා පේනවා 1453ක් තියෙනවා. 1453ක් කියන්නේ මෙතන $18ක් තමයි තියෙන්නේ. හරිද? $18ක් තියෙන්නේ. ඒ ගැන ප්‍රශ්නයක් කරගන්න එපා. ඒ ගැන පොඩි අවබෝධයක් තිබ්බහම ඇති. ඊට පස්සේ බලන්න පල්ලෙහාම තියෙන win කියලා එකක්. ඔයාලා මේ win එකට යන්න. ඔව් win එකට ගියාට පස්සේ ඔන්න ඔයාලට මෙන්න මේ page එක තමයි bid කරගෙන යන්න තියෙන්නේ. හරි මේක හරිම සරල දෙයක්. ඔයාලට උඩ පේනවා ඇති join green join red කියලා කලර් දෙකක් තියෙනවා. අපිට සිග්නල් එක විදිහට ලැබෙන්නේ එක්ක green නැත්නම් red විදිහට. හරිද? ඊට පහලින් බලන්න countdown එකක් දුවනවා. ওই countdown එක විනාඩි 2යි තත්පර 50ක් විතර තමයි තියෙන්නේ. හරිද? ඒකට අවසාන තත්පර 30දී අපිට bet කරගන්න බෑ. ඊට කලින් අපි bet එක දාගන්න ඕනේ. ඊට අමතරව countdown එකට වම් පැත්තෙන් බලන්න period අංකයක් තියෙනවා. හරි period number එක. ඔය period number එක අනිවාර්යයෙන් හොඳට බලන්න. period number එක බලලා තමයි අපි bet එක දාන්න ඕනේ. හරිද? ඊට පල්ලෙහෙන් බලන්න Faraday ඒ වගේම තවත් icon තුනක් තියෙනවා. හරිද? ওই icon හතරෙන්ම ගොඩක් විට අපිට signal එක ලැබෙන්නේ Faraday එකෙන්. හරිද? මොකෙන්ද දෙන්නේ? Faraday එකෙන් දෙන්නේ නැත්නම් අනිත් icon තුන බලන්න. මොකෙන්ද ඔයාලට signal එක ලැබෙන්නේ? period එක මොකද්ද කියලා බලලා තමයි අදාළ කාලයක තෝරලා ඔයා bet එක දාන්නේ. හරිද? ඔයාලට මෙන්න මේ විදිහට තමයි අදාළ group එකෙන් ඔයාලට signal එක දෙන්නේ. හරිද? දවල් 12ට, දවල් 2:30ට, හවස 5:30ට, හවස 7ට සහ රාත්‍රී 8:30ට ඔයාලට සිග්නල් හම්බ වෙනවා. හරි මෙතනින් ඔයාලට ෆ්‍රී සිග්නල් දෙකක් තමයි මුලින්ම ලැබෙන්නේ. හවස 2:30ට සහ රාත්‍රී 8:30 කියන සිග්නල් දෙක. අනිත් තුන VIP සිග්නල්. VIP සිග්නල් වලට යන්න ඩෙවලොප් කරගන්න ඕනේ. ඒ ගැන මම පස්සේ වීඩියෝ එකකින් ඔයාලට කියන්නම්. දැනට 2:30 සහ 8:30 කියන ෆ්‍රී සිග්නල් දෙකට දාගෙන යන්න පුළුවන්. ඔයාලට බෙට් කරගෙන යන්න පුළුවන්. හරි. එතකොට බලන්න මෙතන period එක දාලා තියෙනවා. හරිද? advice එක දාලා තියෙනවා Faraday එකෙන්. හරිද? ඊළඟ කලර් එක දීලා තියෙනවා green කියලා. මෙතනදී ඔයාලා විශේෂයෙන් බලන්න period එක මොකද්ද? advice එක මොකද්ද? හරි? කලර් එක මොකද්ද? ඒ වගේම දාන ගානත් කියනවා ඔයා bet කරන ගාන ඇත්තටම මේකේ වැදගත් වෙනවා. හරිද? විශේෂයෙන් කියන්න ඕනේ සමහර අවස්ථාවල මේක වට 4කට යනවා. හරි? වට 4කට යනවා. එතකොට ඔයාලා අනිවාර්යෙන් අඩු balance එකක් තියෙනවා නම් පටන් ගන්න ඕනේ $1කින්. මම උදාහරණයක් විදිහට මම කියන්න ඔයාලට ලැබුණේ period number එක හිතන්නකෝ 217 කියලා. ඔයාලට පේනවා ඇති countdown එකකින් වම් පැත්තේ වගේ period number එක තියෙනවා. signal එක ලැබුණේ 217 කියන period number එක තමයි ලැබුණේ. ලැබුණේ green කියලා හිතන්නකෝ. හරි green කියලා හිතන්න. එතකොට මෙතන countdown වල පේනවා ඇති දැන් 1:36යි. හරිද? අපි යනවා green එකට. ඔයාලට ලැබුණේ දැන් green. හරි green එකට යනවා. green එකට ගිහිල්ලා ඔයාලා පේනවාද number කියන තැන එකක් වෙල්ලා තියෙනවා. එතන එකක් කියන්නේ $1. $1ක් දාලා යටින් තියෙන confirm button එක touch කරගුවම ඔයාලට පුළුවන් bet එක දාගන්න. ඊට පස්සේ ඔයා පල්ලෙහා තියෙන mine එකට යන්න. පල්ලෙහාම තියෙන mine එකට. හරිද? mine එකට ගියන් පස්සේ ඔයාලට පේනවා ඇති දැන් මේකට ඔයාලා සල්ලි දාගන්න ඕනනේ. හරි සල්ලි දාගන්න ඔයාලට පේනවා ඇති family button එකක් තියෙනවා recharge කියලා. ඒක ඇතුළට යන්න. ඔයාලට පේනවා ඇති barcode එකට යටින් address එකක් තියෙනවා. ওই address එක copy කරලා ඒ සල්ලි දාන කෙනාට යවන්න. එයා ওই ඇඩ්‍රස් එකට ඔයාලට සල්ලි එවයි. සල්ලි දැම්මට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ බාකෝඩ් එකට යටින් තියෙන බලන්න තැඹිලි පාට බටන් එකක්. transfer finish කියලා තියෙනවා. ඔය transfer finish දුන්නා දීලා site එක refresh කරන්න. එතකොට ඔයාගේ සල්ලි උඩ තියෙන balance එකට එකතු වෙයි. ඊළඟ කාරණේ තමයි ඔයාලට දැන් මේකේ මුදල් ගන්න ගියාම අනිවාර්යෙන් ඔයාලට Binance කිනුමක් හදා ගන්න වෙනවා. හරි Binance account එකක් හදා ගන්න වෙනවා. Binance account එකක් හදලා හරිද? ඒකේ deposit එක ගිහිල්ලා deposit එකේ තියෙනවා address එකක්. ඒ address එක copy කරන් ඇවිල්ලා හරි deposit එකේ address එක copy කරගෙන ඇවිල්ලා
මෙතන මේ බැංක් කාඩ් කියලා තියෙන්නේ. බැංක් කාඩ් කියන තැන USDT account කියන තැන ඉස්සරහින් ඔයා අරගෙන ආපු ඇඩ්‍රස් එක කොපි කරලා ඇඩ් කරගන්න. ඇඩ් කරාට පස්සේ ඔයාලා උඩින් පේන මේක කොළ පාටින් අර T කියලා වැටලා ඇඩ්‍රස් එකක් එතන සේව් වෙනවා. හරි දැන් මගේ මේ සේව් කරලා තියෙන නිසා තමයි මෙන්න මේ විදිහට පෙන්වන්නේ. දැන් අපිට සල්ලි ගන්න ඕන නම් හරි Binance එකට withdraw කරගන්න ඕන නම් ඔයාලා withdraw යන්න. හරිද? withdraw යන්න. withdraw ගියාට පස්සේ ඔයාගේ balance එක උඩින්ම පෙන්නනවා. ඊට පල්ලෙන් කොළ පාටින් තියෙන දන. හරි. අනේ පහලින් දෙන කොළ පාටින් තියෙන තැන ඔයාගේ withdraw කරගන්න ඕන balance එක type කර ගන්න. ඒකට විශේෂයෙන් කියන්න ඕනේ අවම මේක ගන්න දෙන්නේ withdraw කරන්න තියෙන්නේ 1030ක්. හරිද? අවම withdraw කරගන්න දෙන්නේ 1030ක් තමයි withdraw කරගන්න දෙන්නේ. හරිද? එතකොට P එක විදියට ඔයගෙන් මෙතන coin 30ක් කපා ගන්නවා. හරි coin 30ක් කපා ගන්නවා P එක විදියට. ඊට පස්සේ ඔයාලා ගාන දැම්මම පස්සේ ඊට පල්ලෙහෙන් තියෙනවා choose to pay කියලා. හරිද? ඒක ටච් කරගන්න ඔයාලට තියෙන එතන confirm දෙන්න විතරයි. confirm දෙන්න විතරයි. හරිද? ඊට select account එක තියෙනවා. ඊට පස්සේ account එක ටච් කරගෙන එතන confirm දෙන්න. එතකොට ඔයාගේ account එක ඔටෝ මෙතන add වෙනවා. ඊට පස්සේ ඔයාලට මතකද site එකට log වෙනකොට withdraw password එකක් දුන්නා. අන්න ඒ withdraw password එක පහලින් type කරලා withdraw දෙන්න. පහලින් තියෙන withdraw එක දුන්නාන් පස්සේ ඔයාගේ සල්ලි ඔයාගේ Binance account එකට වැටෙනවා. site එකේ ප්‍රධාන වශයෙන් කියලා දෙන්න තියෙන ඔච්චරයි. හරිද? ඉතින් තවත් අමතක දෙයක් දැනගන්න ඕන නම් මට ප්‍රයිවට් කතා කරලා අහලා දැනගන්න පුළුවන්. ඊට අමතරව මේ free signal group එකේ link එක මම වීඩියෝ එකට යටින් දාලා තියන්නම්. ඉතින් ඔයාලට group එකට සම්බන්ධ වෙන්න පුළුවන්. හරිද? මේකේ ප්‍රධානම දේ තමයි ඔයාලගේ money balance කරගන්න. හරි? ඔයාලගේ තියෙන සල්ලි ටික balance කරලා මේකට දාගන්න. තණ්හාවට ගන්න යන්න එපා. තණ්හාවට ගන්න ගියොත් ඇත්තටම lost වෙනවා. හරිද? rules වලට යන්න. ඒවා group වලින් දැනුවත් කරයි. එහෙනම් හැමෝටම ජය වේවා.